තොට අම්මා නෙමෙයි කරුවේ, තෝගේ අම්මා කියලා මහවේ සිට වදන් ගලපලා ඇඩන් වඩින්න හොඳට හිටපු එකා මම කරුවෝ. පොට්ට බගා බලමු ටික පුතා, කනකට ඇහෙන්න කතා කරගන්න බෑ, සවුන්ඩ් කපා ගන්න බෑ. බලමු පොණ්ඩය මේ වර අන්න දිව්වා. මොකද කියන්නේ? වෝල් මියුට් වලේ අන්න කණ්ඩ මුණ බලමු පොණ්ඩය රියල් කියන සුදු මහත්තයා කියන බලමු ටික පුතා. මතක තියාගන්න ඩ්‍රැගන් කපා කරලා තෝගේ අම්මට කුකණ්ඩ පැන්නේ බලමු ටික පුතා. නිකන් ගේම ඉල්ලන්න එපා පොණ්ඩය මගෙන් ඈ, හොඳින් මතක තියාගන්න බලු පොණ්ඩය. ඒ අම්මට හුකන්නේ. අරින්න ආයි ජෝඩි නංගි ඔකයි මියුට් එක බලු පොණ්ඩය ආයෙ පැනලා දිව්වොත් උකෝණක් කරුවට පන්න පන්න එක ජටකවත් ඉන්න දෙන්නේ නෑ පොණ්ඩය මම ඈ. පොන්න පකා කනට ඇහෙන්න කතා කරගන්න බැරි මලකඩ හුට්ටුක තෝගේ අම්මට මලකඩ හුට්ටට පැත්තටම ටිකලා උඩින් හුකු ගන්න එපා මලකඩ වේ ටික පුතා. මට තාම සිග්නල් නෑ කරියා. කඩේ නැති කැරි බැල්ලිගේ අවස්ථාත් එක පොන්නේ අනේ මන්ද තෝ වගේ ලැබුණු මල ටික නාකි පකේ. ඕට ගාන ගිහිල්ලා බලාගෙන ඉන්න. මෝට නෙමෙයි කරේ තෝගේ අම්මට වාට දාලා තෝගේ අම්මට රාඩි කියලා පාඩි කියලා තෝගේ අම්මගේ හුට්ටට මෑඩේට පයින් ගන්න මතක තියාගන්න බලු කැරි බැල්ලිගේ කපුට රෝඩ් එකට ගියාම පොන්නේ. කැරි පොන්නේ තෝ ගෑණිට වචන ගාලා පොන්නේ පැනලා දිව්වනේ හුට්ටක පුතා මගේ ජටේ. වරෙන් කරියා අපේ ඈ පොන්නේ තෝ හිතන තෝ ලේසියෙන් පැනලත් මං තෝ බෝරයි කියලා අම්මට හුකන්ට තෝ මං ලේසියෙන් අතාරින්න අප්පා මගේ ගෑණිට වචන ගැහුවොත් තෝගේ අම්මට හුකෝන පකා යන යන ජටේ මතකනේ. කැරි බැල්ලිගේ අලුත් එක මොඩ ඌ පුතා තෝ වගේ ලබුරු පොන්නේ පොඩ ගෑණිට කියලා මං දන්නද බලු පොන්නේ. කැට උකන්න තෝගේ අම්මට හුකලා පැත්තෙන් ලේ බොබ්බට බයින්න තෝගේ අඩිමඩ ඇද වෙන්න පොර වෙන්න මගේ දාන පොර තෝගේ අම්මා කියන මහ විසි මැරිච්ච මහ විසි හොඳට හුකෝ ගන්න එපා කැරි පොන්නේ මට කියලා වරින් කරිය මත් කතා නෙවෙයි පාමුල තෝගේ අම්මගේ හුකට පස්සේ බඳලා මගේ දාන පකෙන් හොඳට හුකෝ ගනි බලුම කරි බැල්ලි ගාව ජාතක ලාදුරු පොන්නේ සත්‍ය නැති හුට්ටි කියලා බැල රජ්‍ය පොන්නේ පොඩ තව පාර චාන්ස් එක දෙන්න බලු පොන්නේ ගාඩි බාට පොන්නේ මම ඉන්න තැන ඔය පකේ උඩයි මෙතන මම ඉන්න තැන ඔබ අම්මට හුකෝ ගන්න බප්පා. කාලේ වරෙන් මොකද? වර වර නෙමෙයි කියන්නේ ඔබ මට ගහතිය මගේ වලි ඉල්ලලා කාලේ වර මං කියන්නේ වලි ගන්න බැරි නම් ලංකාවක් තේරෙනවා නම් මට හුකෝලා මරන්න කරේ. බලු හුට්ටි පුතා අම්මට හුකයි රජ්‍යාවේ තෝගේ අම්මට බල්ලෝ මට පාරේ බලු හුට්ටි පුතා කතා කරගන්න බැරි මාත් ලෙඩ කැරියෝ. කැරි ලේසක පුතා. කතා කරපිය කනට එන්න මන්ද මුඩ හුට්ටි පුතා. මලකඩ පොන්නයා. උඹට ගහලා වැඩක් නෑ. මොන පොන්නේ තෝ තෝ කිව්වනේ ඩ්‍රැගන් කතාවේ තාත්තේ නෑ කියලා බලු. ඔබ හුරාට තොන්ඩ ලේසක පුතා අම්මට හුකන්න වට හොට්ටි පුතා ලොට හුකන්න. කබර හුකන්න වරින් කකුල කොට කැරි බැල්ලි ගාව ජාතක ලැබුණු මානසික ලෙඩ කැරි පොන්නයා. සද්ද නැති හොට්ටි පුතා තොගේ අම්මට හොකෝ ගන්න බං මට කියලා පොන්නේ අර ගෑනිට වචන ගාලා තෝ දුවන්න බං පොන්නේ ආ. දෙන්නකොට කක්කොට කැරි බැල්ලි ගාව ජාතක ලැබුණු මානසික ලෙඩ පොන්නේ කතා කරන්නේ අපේ තොට රියල් කෙනෙක් ගන්න. අම්මට හුකන්නේ පැට ඒ ටික පුතා. අඬන්න තෝ දුවන එක හොඳයි පොන්නේ මෙතන දුවතිය බැලලා පොන්නේ. දැන් හරි හරිද? දැන් ඕන එක්කෙනා ආවනේ නේද? කවුද මේ අයියේ? දෙන්න දෙපැත්තෙන් සාන්ති මැද්දෙන් වගේ ඔයා චූට්ටක් මියුට් එක දාගන්න. කැෆා අයියට කියන්නේ මේ 10 කොටුවයි 9 9 10 8.